කළමනාකරන විද්‍යාව අපි කලින් දේශනාවේදී සාකච්ඡා කළ නැත්තේ කළමනාකරන විද්‍යාව හැඳින්වීම පිළිබඳව දැන් අපි උත්සාහ කරන්නේ මේ කළමනාකරන විද්‍යාවට අදාළ ශිල්ප ක්‍රමයන් පිළිබඳ දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන්න. නමුත් ඊට කලින් මම කැමති කලින් අපි දේශනාවේ කතා කරන කාරණා පිළිබඳ කෙටි සාරාංශය ඉදිරිපත් කරන්න. අපි කවුරුත් දන්නවා කලින් දවස් අපි සාකච්ඡා කරා කළමනාකරන විද්‍යාව. එහෙම නැත්නම් සංකාර පරිශ්‍රණ කියලා කියන්නේ තීරණ ගැනීම සඳහා විවිධ වූ ශිල්ප ක්‍රමයන්ගෙන් සැදුම්ලත් විෂයක්. මේ විෂය තුළ අන්තර්ගත ශිල්ප ක්‍රම රාශියක් තියෙනවා. මේ ශිල්ප ක්‍රම අපි යොදාගන්නේ යම්කිසි ගැටලුවක් ප්‍රශ්නයකට අදාළ ප්‍රශස්ත තීරණ ගැනීමක් සඳහා. ප්‍රශස්ත කියලා කියන්නේ වඩාත්ම යෝග්‍ය හොඳම තීරණ ගැනීමක්. මේ විෂයට අදාළ ශිල්ප ක්‍රම අපි ගත්තොත් ඒකද ප්‍රකමන ශිල්ප ක්‍රමය linear programming, transportation ප්‍රවාහන ආකෘති ප්‍රවාහන ගැටලු වලට අදාළ දාගෙන ශිල්ප ක්‍රමය, පැවරුම් ආකෘති assignment model, ජාල සටහන් විශ්ලේෂණය network analysis නැත්නම් project scheduling කියලා අපිට කියන්න පුළුවන්. ඊට අමතරව තීරණ න්‍යාය decision theory, ගතික ප්‍රකමන dynamic, simulation විදම්බනය කියලා අපිට කියන්න පුළුවන්. ඊට අමතරව integer linear programming, goal programming, forecasting, inventory model මේ විදිහට game theory, queen theory, පේලි න්‍යාය මේ වගේ ශිල්ප ක්‍රම රාශියක් මේ තුල අන්තර්ගත වෙනවා. ඒක කලින් දැස පැහැදිලි කරා management science නැත්නම් කළමනාකරන විද්‍යාවට අදාළ ඔයාලගේ විෂය පදයේ තුල කතා කරන ප්‍රධාන ශිල්ප ක්‍රම මොකක්ද කියන එක මම නැවත ඒ ගැන පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඒතර මේ ශිල්ප ක්‍රම අපි යොදාගන්නේ ප්‍රශස්ත තීරණ ගන්න. අපි කොහොමද මේ ශිල්ප ක්‍රම යොදාගන්නේ? ගණිතමය හා විද්‍යානුකූල ප්‍රවේශයක් ඔස්සේ. අපි ප්‍රථමයෙන්ම ගණිතමය ආකෘතියක් ගොඩනගනවා. මේ ගණිතමය ආකෘතිය අපි යම්කිසි විද්‍යානුකූල ක්‍රමයකට විසඳලා අපි විසඳුමක් ලබා ගන්නවා. ඒ ලැබෙන විසඳුම අපි බොහෝ වෙලාවට සලකන්නේ ප්‍රශස්ත විසඳුමක් වශයෙන්. එම විෂය යටතේ අපි මුලින්ම කතා කළා කළමනාකරන විද්‍යාව කියන්නේ මොකක්ද? කළමනාකරන විද්‍යාව කියන විෂය වර්තමානයේ දක්වා සංවර්ධනය වුණේ කොහොමද කියන කාරණේ. ඒ වගේම අපි කතා කළා විද්‍යානුකූල තීරණ ගැනීමේ ක්‍රියාවලිය, කළමනාකරන තීරණ ගැනීමේ ක්‍රියාවලිය. මේ දෙකේ සංකලනයක් විදිහට කොහොමද අපි කළමනාකරන විද්‍යාව තුළ ප්‍රශස්ත තීරණ ගන්න කටයුතු කරන්න කියන කාරණේ. ඒ කළමනාකරන විද්‍යාවට අදාළ ශිල්ප ක්‍රම අපි යොදවා ගන්නකොට ප්‍රථමයෙන්ම අපි ගණිතමය ආකෘතියක් ගොඩනගා ගන්න ඕන. ඒ ගොඩනගා ගන්න ගණිතමය ආකෘතිය යම්කිසි විද්‍යානුකූල ක්‍රමයකට විසඳලා තමයි අපි විසඳුමක් ලබා ගන්න. එතෙන්ද අපි අවධානය යොමු කළා ආකෘතිය කියන්නේ මොකක්ද කියන එක. සැබෑ ලෝකයේ පවත්න අපි තත්ත්වයක් අපි ආකෘතියක් විදිහට හඳුන්වන්න පුළුවන්. මුළු සමස්ත ලෝකයේ අපි ඒකේ විශේෂිත කොටසක් හඳුනගත්තොත් ඒක ආකෘතිය. මේ ආකෘතිය කියන අපි වර්ගීකරණයකට භාජනය කළා. ඒ වර්ගීකරණය තුළ අපිට වඩා වැදගත් වෙන්නේ ගණිතමය ආකෘතිය. සංකාර පරිශ්‍රණය නැත්නම් කළමනාකරන විද්‍යාවට විශේෂ අදාළ කාර්යභාරය, මේ විෂය වැදගත්කම, විෂය භාවිතයේදී පවතින සීමාවන් මේ පිළිබඳව තමයි පළවෙනි පාඩම තුළ කළමනාකරන විද්‍යාව හැඳින්වීම යටතේ අපි සාකච්ඡා කළේ. එහෙනම් අපි අද ඒකේ ප්‍රධාන ශිල්ප ක්‍රමයකට අවධානය යොමු කරමු. මම ප්‍රථමයෙන්ම තෝරගන්න ප්‍රධාන ශිල්ප ක්‍රමය තමයි ඒකජ ප්‍රකමන කියන ශිල්ප ක්‍රමය. linear programming. මේක අපි සිංහලෙන් කියන්නේ ඒකජ ප්‍රකමන. මේ linear programming කියන ශිල්ප ක්‍රමය තමයි
කළමනාකරන විද්‍යාව කියන සංකාර පරීක්ෂණ කරන විෂයට අදාළ තියෙන ශිල්පකම අතරින් වඩාත්ම ප්‍රබලතම වැදගත්ම ශිල්පකම. ඊට හේතුව තමයි මෙම ශිල්පකම විවිධ ගැටළු ප්‍රශ්න සම්බන්ධයෙන් ප්‍රශස්ත තීරණ ලබා ගන්නට භාවිත කරනවා. පොදුවේ සඳහන් කළොත් සම්පත් බෙදා වෙන් කිරීම පිළිබඳ ගැටලුවකට හෝ ප්‍රශ්නයකට ප්‍රශස්ත සුදුමක් ලබා ගන්න ඒකද ප්‍රකමන කියන ශිල්පකමේ භාවිත කරන්න පුළුවන්. LP is a powerful and widely used mathematical technique for determining the optimal allocation of resources and obtaining particular objective when there are alternative use of resources. යම් කිසි ගැටලුවක් හෝ ප්‍රශ්නයක් සම්බන්ධව අපි පවතින තොරතුරු මත ගණිතමය ආකෘතියක් ගොඩනගලා ඒ ආකෘතිය ආශ්‍රයෙන් අපි ප්‍රශස්ත විසඳුමක් අපි ලබා ගන්න ක්‍රියාත්මක කරන යම් කිසි විශේෂිත නිශ්චිත අරමුණක් ඉටු කරගන්න විකල්ප තත්ත්වයන් සංසන්දනය කිරීම තුළ යෝග්‍යතම තීරණයක් ගන්න මෙම ඒකද ප්‍රකමන ශිල්පකමේ භාවිත කරනවා. සරලව කිව්වොත් විශේෂයෙන්ම සම්පත් බෙදා වෙන් කිරීමක් පිළිබඳ ගැටළු ප්‍රශ්න සම්බන්ධව ප්‍රශස්ත තීරණ ගැනීමක් සඳහා භාවිත කළ හැකි ප්‍රධානම ශිල්පකමක් තමයි ඒකද ප්‍රකමන කියන ශිල්පකම. මේ ශිල්පකමේ විශේෂත්වය තමයි අපිට විවිධ ගැටළු ප්‍රශ්න වලට භාවිත කිරීමේ හැකියාව. ඒක තමයි මම පොදුවේ සඳහන් කළේ සම්පත් බෙදා වෙන් කිරීමක් කිව්වහම විවිධ ශේෂ්ඨ වලට අදාළ සම්පත් බෙදා ගැනීමේ ගැටළු ප්‍රශ්න මතුවෙනවා. ඉතින් ඕනම ගැටලුවක් ප්‍රශ්නයකට අදාළ ප්‍රසස් තීරණ ගන්න මෙම ඒකද ප්‍රකමන ශිල්පකමේ යොදා ගන්න පුළුවන්. මෙම ශිල්පකමේ යොදා ගන්නකොට අපිට සම්පූර්ණ කළ යුතු මූලික අවශ්‍යතා රාශියක් තියෙනවා. අපි ඒවා හඳුන්වනවා basic requirements. නැත්නම් උපකල්පනයන් කියන assumptions. මේ මූලික අවශ්‍යතා සම්පූර්ණ කරන්නේ නැතුව අපිට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒකද ප්‍රකමන ශිල්පකමය භාවිත කිරීම තුළින් අපේක්ෂිත අරමුණ ඉටුවන ආකාරයට ප්‍රශස්ත තීරණ ගැනීමක් සිදු කරා. එහෙනම් අපි මුලින්ම දැනගන්න ඕන ඒකද ප්‍රකමන ශිල්පකමය භාවිත කිරීමේදී භාවිත කිරීම සඳහා සම්පූර්ණ කළ යුතු මූලික අවශ්‍යතා මොනවද කියන එක. ප්‍රධාන අවශ්‍යතා හතක් මම මෙතන පැහැදිලි කරන්න උත්සාහ කරනවා. පළවෙනි එක තමයි single objective. එහෙම නැත්නම් only one objective. එහෙම නැත්නම් objective criterion. අපි මේක සිංහලෙන් කියනවා ඒකීය අරමුණක් තිබිය යුතු කියන කාරණා. ඒකජ ප්‍රකමන කියන ශිල්පකමේ ප්‍රශස්ත තීරණ ගැනීමක් සඳහා යොදා ගැනීමේදී වරකට තිබිය යුතු වන්නේ එක අරමුණක් විතරයි. only one objective. single objective. සාමාන්‍යයෙන් ඒකජ ප්‍රකමන ශිල්පකම යොදා ගැනීමේදී අරමුණු අපි ප්‍රධාන කොටස් දෙකකට බෙදනවා. එකක් තමයි උපරිම කිරීමේ අරමුණක්. අනිත් එක අවම කිරීමේ අරමුණක්. බලමු මේ පිළිබඳව. අරමුණු මං කව ප්‍රධාන කොටස් දෙකයි. objectives එකක් අපි හඳුන්වන්නේ maximization උපරිම කිරීමේ අරමුණ. අනිත් එක අපි හඳුන්වන්නේ minimization අවම කිරීමේ අරමුණක් වශයෙන්. මේ දෙකෙන් එක්වරකදී තිබෙන්න ඕන එක අරමුණක් විතරයි. ඒක අපි ඒකී අරමුණු ප්‍රසස්තය කරන අවශ්‍යතාවය කියලා ප්‍රකාශ කරනවා. single objective, only one objective, either maximization or minimization. නමුදර මතක තියාගන්න අපි ඒකද ප්‍රකමන ශිල්පකම යොදා ගන්නකොට එක මොහොතකදී එක අරමුණක් පමණයි තියෙන්නේ. මේ අරමුණ උපරිම කිරීමක් වෙන්න පුළුවන්. මේ අරමුණ අවම කිරීමක් වෙන්න පුළුවන්. බලමු එහෙනම් මොනවද අපිට උපරිම කරන්න පුළුවන්? අපි ව්‍යාපාර ආයතනයක් ගත්තොත් ප්‍රධාන වශයෙන් අපි උපරිම කරන්න බලාපොරොත්තු වෙන්නේ
ප්‍රොෆිට් එක ලාභය. බොහෝ වෙලාවට ව්‍යාපාර ආයතනයක ප්‍රධාන අරමුණ වෙන්නේ ලාභ උපරිම කිරීම, profit maximization. නමුත් වැරදි වැටහීමක් ඇති කරගන්න එපා. හැම මොහොතකදීම උපරිම කිරීමක් ගැන කතා කළොත් ලාභය පමණක්ම නෙමෙයි. අපිට බොහෝ දේවල් උපරිම කරන්න පුළුවන්. අපි නම් බලමු මොනවද අපිට උපරිම කළ හැකි තවත් දේවල්. sales revenue කියන එක උපරිම කරන්න පුළුවන්. විකුණුම් ආදායම කියන එක. contribution දායකත්වය කියන එක උපරිම කරන්න පුළුවන්. දායකත්වය කියලා කියන්නේ භාණ්ඩයක විකුණුම් වලින් විශාල පිරිව අඩු කළාට පස්සේ දායකයෙක් වෙන්න හඳුන්වනවා. අපිට දායකයෙක් කියන එක උපරිම කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මාකට් ෂෙයා එක වෙළඳපොළ කොටස උපරිම කරන්න පුළුවන්. නිෂ්පාදනය කරන ප්‍රමාණය ප්‍රොඩක්ෂන් ක්වොන්ටිටි එක උපරිම කරන්න පුළුවන්. ඔයාලා සම්බන්ධයෙන් හිතුවොත් මේ උපාධි පාඨමාලා සඳහා ලබා ගන්න ඉහළම ප්‍රතිඵලය A+ ප්‍රමාණය උපරිම කරන්න පුළුවන්. කොහොමද අපිට බොහෝ දේවල් උපරිම කිරීමේ හැකියාවක් තියෙනවා. ව්‍යාපාරයක් සම්බන්ධයෙන් ගත්තොත් මතක තියාගන්න ප්‍රධාන වශයෙන් අපි උපරිම කරන්න යන්නේ ලාභයෙන්. ඒ නිසා එකද ප්‍රකමන ශිල්පකම යොදා ගන්නකොට මතක තියාගන්න එක අරමුණයි තියෙන්න ඕන. ඒ අරමුණ උපරිම කිරීමක් වෙන්න පුළුවන්. විවිධ දේවල් උපරිම කරන්න පුළුවන් කියන එකත් මතක තියාගන්න. ඒ අරමුණ අවම කිරීමක් වෙන්න පුළුවන්. විවිධ දේවල් අවම කරන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් අපි අවම කරන්න යන්නේ පිරිවැය. cost එක. ඒ නැත්නම් අපිට අවම කරන්න පුළුවන් wastage. අපතේ නාස්තිය. එහෙම නැත්නම් අපිට අවම කරන්න පුළුවන් ශ්‍රම පැය ප්‍රමාණය. labor hours. ශ්‍රම පැය ප්‍රමාණය. එහෙම නැත්නම් අපිට අවම කරන්න පුළුවන් යොදා ගන්නා සම්පත්. resources. යනාදී විදිහට අපිට බොහෝ දේවල් අවම කිරීමේ හැකියාවක්. ඒ සැබෑදී වැටීමක් ඇති කරගන්න පාවම කිරීමක් කිව්වොත් නිතරම පිරිවැය කියන එක. පිරිවැයට අමතරව තවත් බොහෝ දේවල් අවම කිරීමේ හැකියාවක්. එහෙනම් තේරුම් ගන්න ඕන කාරණේ තමයි ඒකජ ප්‍රකමන ශිල්පකම යොදා ගන්නකොට එක මොහොතකදී මේ අරමුණ අතරින් මොකක් හෝ එක අරමුණක් තියෙනවා. either maximization or minimization. උපරිම කිරීම හෝ නැත්නම් අවම කිරීම. අපි මේ දෙකම එකම මොහොතකදී ඉටු කරගන්න අපේක්ෂාවක් නැහැ. එහෙනම් මේ දක්වා මම පැහැදිලි කරේ ඒකජ ප්‍රකමන ශිල්පකමේ ප්‍රායෝගිකව තීරණ ගන්න යොදා ගැනීමේදී සම්පූර්ණ කර මූලික අවශ්‍යතාවය එක් මොහොතකදී එක අරමුණක් තිබෙනවා. අරමුණු ප්‍රධාන කොටස් දෙකකට අපි බෙදුවා. උපරිම කිරීම සහ අවම කිරීම. විවිධ දේවල් උපරිම කරන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් ව්‍යාපාරයකට අදාළව ලාභ උපරිම කිරීම. අවම කිරීම සම්බන්ධයෙන් ගත්තොත් ප්‍රධාන වශයෙන් පිරිවැය කිරීම. නමුත් මේ දෙකට සමානක් සීමා වීම අවශ්‍යතාවය නැහැ. විවිධ දේවල් උපරිම කිරීමේ හැකියාව තියෙනවා. විවිධ දේවල් අවම කිරීමේ හැකියාව තියෙනවා. අපි ඊළඟ කාරණයට ඒකජ ප්‍රකමන ශිල්පකමය යොදවා ගන්න නම් ඊළඟ මූලික අවශ්‍යතාවය තමයි limited resources කියන්නේ. සීමිත සම්පත් අවශ්‍යතාවය. මම හිතන්නේ මේ ගැන දීර්ඝ වශයෙන් සාකච්ඡා කිරීමක් අවශ්‍ය වෙන්නේ. අපි දන්නවා කවුරුත් දන්න කාරණයක් සම්පත් සීමිතයි. සම්පත් අවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩියෙන් තියෙනවා නම් අපිට කිසි ගැටලුවක් නැහැ. විවිධ තීරණ ගන්න පුළුවන්. ඒ තීරණ හරියන්න පුළුවන්, වර්ධින්න පුළුවන්. මොකද සම්පත් පවතින නිසා අපිට කිසිදු බාධාවක්, ගැටලුවක්, ප්‍රශ්නයක් නැති සම්පත් සීමිත ප්‍රමාණයක් තියෙන නිසා තමයි අපි එක්වර ගන්නා තීරණය ප්‍රසස් තීරණයක් වෙන්නේ. ඒ සමයෙන් මම දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අර තේරුම් ගන්න ඒකජ ප්‍රකමන ශිල්පකමය ප්‍රශස්ත තීරණ ගැනීමක් සඳහා යොදවා ගන්න නම් එක මූලික අවශ්‍යතාවයක් තමයි
limited resources සීමිත සම්පත් අවශ්‍යතාවය. තුන්වෙනි කාරණය තමයි ඒකජ සම්බන්ධතාවය. linear relationship. අපි කතා කරන ශිල්ප ක්‍රමයේ නම පවතින්නේ linear program. linear relationship කියලා කියන්නේ ඒකජ සම්බන්ධතාවයක් පවතින. ඒකජ සම්බන්ධතාවය. මොනවාගේද මේ ඒකජ සම්බන්ධතාවය කියන පවතින්න ඕන සංරෝධකවල සහ අරමුණු සිතේ. අපි ඒකජ ප්‍රගමන ශිල්ප ක්‍රමය යොදා ගන්නකොට අපිට සිදු වෙනවා අරමුණු සඳහා සිතයක් ගොඩනගන්න. අපිට සිදු වෙනවා තියෙන බාධාවන් සීමාවන් සඳහා සංරෝධක ගොඩනගන්න. මෙන්න මේ අපි ගොඩනගන සංරෝධක සහ අරමුණු සිතය ඒකජ සම්බන්ධතාවයකින් යුක්ත වෙනවා. මේ ඒකජ සම්බන්ධතාවය කියන එක දෙආකාරකින් පැහැදිලි කරන්න පුළුවන්. බලමු කොහොමද ඒකජ සම්බන්ධතාවය කියන එක හඳුනගන්නේ. linear relationship කියන එක linear relationship අපිට දෙආකාරකින් හඳුනගන්න පුළුවන්. එකක් තමයි ක්‍රමයක් තමයි යෙදොම් නිමෙවුම් අතර පවත්නා සම්බන්ධතාවය තුළ අපි යම් කිසි භාණ්ඩයක් නිෂ්පාදනය කරන්න යොදා ගන්න යෙදොම් inputs අපි යම් කිසි අනුපාතයකින් වැඩි කරනවා ඒ අවස්ථාවේදී යෙදොම් භාවිතා කරලා ලැබෙන නිමෙවුම් ඒ අනුපාතයෙන්ම වෙනස් වීමක් වෙනවා නම් අන්න එතන ඒකජ සම්බන්ධතාවය කියන එක පවතී. inputs මැදින් පවතින්නේ නිෂ්පාදන ක්‍රියාවලිය ඒකේ ප්‍රතිඵලය තමයි output ලැබෙන නිමෙවුම්. එනම් මේ මැදින් තියෙන්නේ production processing මේ යෙදොම් නිෂ්පාදන ක්‍රියාවලිය කරා ගිහිලා අපි නිමෙවුමක් ලබා ගන්නවා. මේ යෙදොම් ප්‍රමාණය අපි 10%කින් වැඩි කිරීම හරි අඩු කිරීම හරි කළොත් ඊට සමානුපාතිකව නිමෙවුම් ප්‍රමාණයක් ඊට සමානුපාතිකව කියන්නේ ඒ අනුපාතයෙන්ම අඩුවීම හෝ වැඩිවීම සිදු වෙනවා නම් අපි ඒක හඳුන්වන්නේ ඒකජ සම්බන්ධතාවයෙන් විදිහට. මෙතන මම ගත්ත උදාහරණය input 10%කින් අපි වැඩි කරා කියලා හිතුවොත් output එක 10%කින් වැඩි වෙනවා නම් එතන තියෙන්නේ ඒකජ සම්බන්ධතාවය. අපි යෙදුම් ප්‍රමාණය 10%කින් අඩු කරනවා නම් එතනදී නිමෙවුම් ප්‍රමාණය 10%කින් අඩු වෙනවා නම් එතන තියෙන්නේ ඒකජ සම්බන්ධතාවය linear relationship. මේ ඒකජ සම්බන්ධතාවය කියන එක විස්තර කරන්න පුළුවන් තවත් එක් ක්‍රමයක් තියෙනවා. අපි ගමු සරල සමීකරණය x ධන y සමානයි 5. මෙතන තියෙන්නේ විචල්යන් දෙකක් සහිත සමීකරණය. මේ තුල ඒකජ සම්බන්ධතාවය කියන එක තියෙනවා. ඊය එහෙම කියන්නේ මේ විචල්යන්ගේ බලය පවතින්නේ එකක් වශයෙන්. x
x වල බලය 1යි y වල බලයත් 1යි. යම් සමීකරණයක් සිද්ධයක් ඒකජ සම්බන්ධතාවකින් යුක්ත නම් අපිට හැකියාවක් ලැබෙනවා ඊට දාලා ප්‍රස්ථාරයක් තුළ සරල රේඛාවක් නිර්මාණය කරන්න. ස්ට්‍රේට් ලයින් එකක්. සරල රේඛාවක් නිර්මාණය කරන අපි සමීකරණයට දාලා කණ්ඩායම් හොයාගන්න ඕනේ. අපි හිතමු x සමානයි බිඳුව කියලා. විචලන දෙකක් නොදන්නා විචලයන්. ඒ නිසා තවත් විචලනයක නැත්නම් ඒ නොදන්නා විචලන දෙකෙන් එකක් අගේ හොයාගන්න නම් අපි එකක් බිඳුව කියලා උපකල්පනය කරමු. මේ බිඳුව කියලා උපකල්පනය කළොත් අපිට ඉතිරි වෙන අගේ y සමානයි 5. එහෙනම් අපි එක කණ්ඩායමක් හඳුනා ගන්නවා. x අගේ බිඳුවක් වෙනකොට y අගේ 5. දැන් අපි නම් y සමානයි බිඳුව කියලා උපකල්පනය කළොත් x අගේ හොයාගන්න පුළුවන් x සමානයි 5. දැන් අපිට කණ්ඩායමක් කියනවා ඉස්සෙල්ලාම ගන්න x නම් ඊට x කලින් ගත්ත දේම ගන්න ඕනේ x බිඳුව කියලා අපිට දැන් x මෙතන අගේ 5යි y අගේ වෙන්නේ බිඳුව. දැන් අපිට කණ්ඩායම දෙකක් තියෙන ප්‍රස්ථාරයක් නිරූපණය කරන අවශ්‍යම කණ්ඩායම දෙකක් තියෙනවා. අපි අඳිමු ප්‍රස්ථාරයක්. මේ කණ්ඩායම වලට අදාළව ප්‍රස්ථාරයක අක්ෂයක් අනිත් අක්ෂය සාමාන්‍ය ප්‍රස්ථාරයක් හදනකොට අපි මූල ලක්ෂ්‍ය ශූන්‍යයක් බිඳුවයක් විදිහට තමයි නම් කරන්නේ. මේක අපිට අක්ෂ දෙකක් තියෙනවා. එකක් අපි ගන්නවා x අනිත් එක අපි ගන්නවා y. අපි කණ්ඩායම් ලක්ෂණ කරමු. බිඳුව 5. පටන් ගන්න x වලින් 5 කියන්නේ y වල. අපි හිතමු බිඳුව 5 පිලොට් එකක් තිබ්බොත් අපි හිතමු 5 කියන මෙතන කියලා. බිඳුව 5 ඊළඟට 5 බිඳුව පටන් ගන්න x අක්ෂයෙන් අපි හිතමු 5 කියන මෙතන නම් 5 බිඳුව කියන්නේ එතනම. පෙනුසල් රේඛාවක් කණ්ඩායම දෙකේ අතරලා මේ රේඛාව තමයි විනම් කරමු x ධන y සමානයි 5. දැන් මෙතන අපි නිර්මාණය කළ සරල රේඛාවක් ස්ට්‍රේට් ලයින් එක. ඒක නිරූපණය කරන්නේ මෙතන තියෙන්නේ ඒකද සම්බන්ධතාවය. අපිට x වර්ගයේ ධන y සමානයි 5 කියලා ගත්තොත් ස්ට්‍රේට් ලයින් එකක් අඳින්න හැකියාව ලැබෙන්නේ නැහැ. අපිට අඳින්න පුළුවන් ඒක වක්‍රයක් නිකම් ප්‍රස්ථාරයක් විදිහට අපි ගන්නෙ ඒ රේඛාව සරල රේඛාවක් විදිහට නෙමෙයි ප්‍රස්ථාරයක දැකිය හැකි වක්‍රයක්. එනම් පැහැදිලි ඒකද ප්‍රගුණ ශිල්පකම යොදා ගැනීමේදී සම්පූර්ණ මූලික අවශ්‍යතාවන් තුනක් පැහැදිලි කරා. ඒක අරමුණක් තියෙනවනේ එක් මොහොතකදී සම්පස්සීවිත වෙන්න ඕන. ඒකද සම්බන්ධතාවයක් තියෙනවා. ඒකද සම්බන්ධතාවය කියන එක අපි ආකාර දෙකකට පැහැදිලි කරා. එකක් යෙදොම් නිමවුම් අතර පවත්නා සම්බන්ධතාවය තුලින් අනිත් එක දෙවෙනි ක්‍රමවේදය තමයි අපි යොදා ගන්නා යම් කිසි සමීකරණයකට දාලා විචලනයේ බලය පවතින එකක් වශයෙන් නම් එතන තියෙන්නේ ඒකට සම්බන්ධතාවය. අපි යමු
ඊළඟ කරුණ. මේකද ප්‍රකෘති ශිල්පකමේ යොදා ගැනීමේදී සම්පූර්ණ කරන තවත් එක අවශ්‍යතාවයක් තමයි deterministic parameters. සිංහලෙන් කියනවා නිර්ණය සංගුණකයන්. අපි නිර්ණය සංගුණකයන් හඳුනාගෙන තියෙනවා. මේ නිර්ණය සංගුණකයන් කියන එක අපිට දකින්න පුළුවන් සංරෝධකවල constraints කියලා කියනවා. ඒ වගේම අරමුණු සිතේ coefficient of objective function and constraints. අපි ගොඩනගන අරමුණු සිතේත් අපිට නිර්ණය සංගුණක දකින්න පුළුවන්. අපි ගොඩනගන හඳුනා ගන්න සංරෝධකයක සීමාවක් තුල මේ නිර්ණය සංගුණක අපිට හඳුනා ගන්න පුළුවන්. එහෙනම් ඒකජ ප්‍රකමන ශිල්පකමේ භාවිත කරනවා නම් අපි නිර්ණය සංගුණකයන් දැනගන්න තියෙනවා. සරලව කිව්වොත් ඒකක ලාභය, ඒකක පිරිවැය, එක් භාණ්ඩ ඒකයක් සඳහා අවශ්‍ය අම්ලෝය ප්‍රමාණය, එක් භාණ්ඩ ඒකකයක් නිපදවීම සඳහා අවශ්‍ය සම්ප්‍රය ප්‍රමාණය, මෙන්න මේවා තමයි නිර්ණය සංගුණක වශයෙන් අපි හඳුනගන්නේ. කාණ්ඩබදාව ඉස්සරහට කතා කරා යනකොට ඒක මොකක්ද, ඒ වගේ අදහස මොකක්ද, කොහොමද තේරුම් ගන්න කියන එක පැහැදිලිව අවබෝධ කරගන්න පුළුවන්. ඊළඟට අපි බලුවොත් තවත් එක ප්‍රධාන මූලික අවශ්‍යතාවයක් තමයි අසෘණ විචලයන්ගේ සීමාව. non negativity කියලා කියනවා. අසෘණ විචලයන්. අසෘණ කියලා කියන්නේ ඍණ නොවන. අපි ඒකද ප්‍රකමන ආප්තයක් ගොඩනගා ගන්නකොට විචලයන් භාවිත කරනවා. ඉස්සෙල්ලත් අපි විචලන දෙකක් ගත්තා. x සහ y කියලා. මෙන්න මේ විචලයන්ට අදාළ අගයන් කිසි විටකවත් ඍණ වෙන්න බෑ. උදාහරණයක් විදිහට යම් කිසි ආයතනයක් ලාභ උපරිම කිරීම ගැන කතා කිරීමේදී අරමුණු ලාභ උපරිම කිරීම. එතන උත්සාහය දරන්නේ නැහනේ. අපි ඍණ ලාභයක් කියන කාරණේ පිළි. අපි එතනදී අනිවාර්යයෙන්ම ලාභේ ධනාගයක් වෙන්න ඕනේ. ඒ ලාභ උත්පාදනය සඳහා නිෂ්පාදනය කරතු ප්‍රමාණයෙන් අපි තීරණය කරන්නේ. ඒක කිසි විටකවත් ඍණ වෙන්න බෑ. විනාශ ආකාරයෙන් ප්‍රකාශ කළොත් අපි යොදා ගන්නා තීරණ විචලයන් decision variables කිසි විටකවත් ඍණාගයක් නොවිය යුතු කියන එකයි මෙතනින් ප්‍රකාශ වෙන්නේ. යම් කිසි භාණ්ඩයකින් නිෂ්පාදනය කරතු ප්‍රමාණය ඍණ ප්‍රමාණයක් කියලා කියන්න බෑ. හදන්න නැත්නම් බිඳුවයි, හදන්නේ නැහැ ඒකට වඩා අඩු තත්ත්වයක් තමයි ඍණ කියලා කියන්නේ. ඍණ බිඳුව ධනාගය. එන කිසි විටකවත් ඍණාගයක් ගන්න බෑ තීරණ විචලනය. අනිවාර්යයෙන් මේක ධනාගයක් වෙන්න non negativity කියන එක අදහස් වෙන්නේ අසෘණ විචලයන්ගේ සීමා. ඊළඟ කාරණේ තමයි divisibility. බෙදිය හැකි බව. ඒකද ප්‍රකමන ශිල්පකමේ යොදා ගන්නකොට අපිට ඕනම අගයක් වටිනාකමක් ඒ සඳහා පදනම් කරගන්න පුළුවන්. යම්කිසි භාණ්ඩ ඒකකයක ලාභය රුපියල් 12.50ක් වෙන්න පුළුවන්. රුපියල් 25.20ක් වෙන්න පුළුවන්. ඒක තමයි අපි කියන්නේ divisibility, බෙදිය හැකි බව. හැම වෙලෙම යොදා ගන්නා සංඛ්‍යාවන් පූර්ණ සංඛ්‍යා වීමේ අවශ්‍යතාවයක් නැහැ. ප්‍රායෝගික ලෝකයේ තුල භාණ්ඩයක ඒකක ලාභය සතාගයන වශයෙන් පවතිනවා. රුපියල් 25.20යි ඒකක ලාභය. එනිසා යොදා ගන්න අගයන් පූර්ණ සංඛ්‍යා වීම අවශ්‍ය නොවන බව කියන එක තමයි මේ පාඩමෙන් ප්‍රකාශ වෙන්නේ. අවසාන කරුණ additivity. එකතු කළ හැකි බව. මේක ප්‍රකාශ වෙන්නේ අපි ඒකද ප්‍රකමන ආකෘතියක් ගොඩනගනකොට සමජාතීව පවතින දේවල් අපිට අන්වන වශයෙන් එකතු කර දක්වන්න පුළුවන්.
A භාණ්ඩයේ ලාභයට B භාණ්ඩයේ ලාභය එකතු වීම හරහා එම නිවසේ අපි නිවස කියන එක නෙමෙයි අපි එතන ගත්තොත් A භාණ්ඩයේ ලාභයට B භාණ්ඩයේ ලාභය එකතු වීම තුළ එම ව්‍යාපාරයේ මුළු ලාභය කීයද කියලා අපිට ගණනය කරන්න පුළුවන්. ව්‍යාපාරයේ මුළු ලාභය කීයද කියලා ගණනය කරන්න පුළුවන්. එහෙනම් අපි එතනදී භාණ්ඩ දෙකක වෙන වෙනම ගණනය කරන ලාභය එකට එකතු කරලා මුළු ලාභය වශයෙන් ප්‍රකාශ කරනවා. ඒ තමයි ඇඩිටිවිටි කියලා කියන්නේ. යම් කිසි භාණ්ඩයක් හදන්න අවශ්‍ය අම්ලෝහ ප්‍රමාණය වෙනම ගන්නවා. තවත් අපි භාණ්ඩයක් හදන්න ඊට දාලා අම්ල ප්‍රමාණය වෙනම ගන්නවා. මේ දෙක එකතු කරලා අපිට මුළු ප්‍රමාණය මෙතරම් ප්‍රමාණයක් අපි භාවිතා කරනවා කියන ප්‍රකාශ කරනවා. එහෙනම් මම මේ දක්වා ඔයාලට පැහැදිලි කරා ප්‍රධාන මූලික අවශ්‍යතා හතක්. ඒකද ප්‍රකමන ශිල්පකම යොදා ගන්නකොට මෙන්න මේ මූලික අවශ්‍යතාවයන් සම්පූර්ණ වෙන්න ඕන. එක් මොහොතකදී කර්මණක් තියෙන්න ඕන. සම්පත් සීමිත වෙන්න ඕන. ඒකද සම්බන්ධතාවයක් පවතින්න ඕන. ඩිටර්මිනිස්ටික් පැරාමීටර්ස් කියලා නිර්ණය සංගුණකයන් දැනගන්න තියෙන්න ඕන. අස්ත්‍රම විචලනයේ සීමාව තෘප්ත කරන්න ඕන. බෙදී හැකි බව divisibility එකතු කළ හැකි බව additivity. මෙන්න මේ විදිහට මූලිකාංග හතක් තියෙනවා. මේවා සම්පූර්ණ වීම හරහා තමයි ප්‍රායෝගිකව ඒකජ ප්‍රකමන ශිල්පකමය භාවිත කිරීම තුළින් ප්‍රශස්ත තීරණ ගැනීමක් කරන්න හැකියාව ලැබෙනවා. බලමු ඊළඟට මේකජ ප්‍රකමන ශිල්පකමයට අපි මොනවද අධ්‍යයනය කරන්න යන මාතෘකාවයි. content of linear program. දැන් ප්‍රධාන වශයෙන් අපි අවධානය යොමු කරනවා ඒකජ ප්‍රකමන ආකෘතියක් කොහොමද ගොඩනගන්නේ. linear programming model and formulation. මම ගැන දීර්ඝව සාකච්ඡා කරනවා. ඔබට මතක ඇති අපි කලින් දේශනාවේ තුල ප්‍රකාශ කළා මේ ශිල්පකම් භාවිත කරන්නේ ගණිතමය හා විද්‍යානුකූල ප්‍රවේශයක්. මුලින්ම අපි ගණිතමය ආකෘතියක් ගොඩනගා ගන්නවා. ඊළඟට ඒ ආකෘතිය විසඳන්න solution method of linear programming. ඒ ආකෘතිය ගණිතමය ආකෘතිය විසඳන්න භාවිත කළ හැකි ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ප්‍රස්ථාරික විසඳුම් ක්‍රමය GSM graphical solution method. දෙවෙනි ක්‍රමය තමයි simplex solution method. සරල විසඳුම් ක්‍රමය. මේ කැමැති ක්‍රමයකට අපිට විසඳුමක් ලබා ගන්න ඕනේ. ඊළඟට අපි අධ්‍යයනය කළ යුතු වෙනවා සංවේදිතා විශ්ලේෂණය. මේ පාඩමේ අවසාන කොටස සංවේදිතා විශ්ලේෂණය. මම මොකක්ද සංවේදිතා විශ්ලේෂණය කියන්නේ කියන කාරණේ ගැන කෙටි පැහැදිලි කිරීමක් කරන්න. අපි යම්කිසි ආයතනයක පවතින දත්ත තොරතුරු මත ඒකජ ප්‍රකමන ආකෘතියක් ගොඩනගනවා. ඒ ආකෘතිය විසඳලා අපි විසඳුමක් ලබා ගන්න. ඒ විසඳුම අපි ලබා ගන්නයින් පස්සේ අපි භාවිත කළ දත්ත තොරතුරු වලින් වෙනසක් වෙනවා. ඉතින් අපි ජීවත් වෙන්නේ ගතික පරිසරයක් තුළ කොයි මොහොතේ යමක් වෙනස් වෙයිද යමක් සිදුවේද කියලා අපිට ප්‍රකාශ කරන්න. ඒ වෙනස් වීමක් වුණොත් පවතින විසඳුම අපි ලබා ගන්න දේ විසඳුම වළංගු වෙන්නේ නැහැ. එන අපිට සිදු වෙනවා අපි නැවතත් මේ ක්‍රමවේදයක් භාවිත කරලා නව විසඳුමක් සොයාගන්න. ඊට විශාල පිළිවෙලක් සහ කාලයක් වැය වෙනවා. ඉතින් සංවේදිතා විශ්ලේෂණය තුළ අපි කරන්නේ යම් දෙයකට දාන සිදුවේ වෙනස් වීම වලට අදාළව
කොහොමද අපි නව විසඳුමක් හඳුනගන්නේ කියන කාරණේ ගැන අධ්‍යයනය කිරීමක් තමයි සංවේදීතා විශ්ලේෂණයට දැක් කරන්නේ. ඒ හැම කාර්යයක් තුළම අපි අපේක්ෂාව ප්‍රසස්ත තියෙනවා. මම මේ පිළිබඳව තවදුරටත් පසුව සාකච්ඡා කරනවා. දැන් මම තියාගන්න අපි කන්ටෙන්ට් එක තුළ මොනවද කතා කරන්න යන්නේ. ඒකට අමතරව අත්‍තරම අපිට සිදු වෙනවා මේ ඒකජ ප්‍රකමන ශිල්ප ක්‍රමයට දාලා විශේෂ අවස්ථා. මොනවද කියන කාරණේ ගැන සාකච්ඡා කරනවා. විශේෂ අවස්ථාව. මම ඊළඟ කොටසට යන්න කලින් පැහැදිලි කිරීමක් කරන්න. කොහොමද ඒකජ ප්‍රකමන ශිල්ප ක්‍රමය තීරණ ගන්න යොදාගන්නේ කියන කාරණේ පිළිබඳව. ඒකජ ප්‍රකමන ශිල්ප ක්‍රමය ප්‍රායෝගික තීරණ ගැනීමක් සඳහා යොදා ගැනීමේදී අනුගමනය කළ යුතු පළවෙනිම පියවර තමයි ගැටලුව හඳුනා ගැනීම. Identify the problem. මම හිතනවා ඒ කරුණ ටික ඔබ සටහන් කරගත්තොත් හොඳයි කියලා. මොකද මේක මම ස්ලයිඩ් එකක් විදිහට සටහන් කරලා නැහැ. යම් පුද්ගලෙක් හෝ ආයතනයක් ප්‍රශස්ත තීරණ ගැනීමකට අදාළ ප්‍රශස්ත තීරණ ගැනීමකට අදාළව කටයුතු සිදු කරන මොහොතේදී මුලින්ම අපි ගැටලුව කුමක්ද කියලා හඳුනා ගන්නවා. දෙවන පියවර තමයි ඒ ගැටලුවට අදාළ දත්ත තොරතුරු ඒකරාශි collection of data. දත්ත තොරතුරු ඒකරාශි. තුන්වෙනි පියවර ගණිතමය ආකෘතියක් ගොඩනගා ගැනීම. mathematical model එක. model formulation කියලා අපි ඉදිරියේ මේ ගැන දීර්ඝ වශයෙන් සාකච්ඡා කරනවා. ගණිතමය ආකෘතියක් ගොඩනගා ගන්න. ඊළඟට ආකෘතිය විසඳන්න. විසඳුම් පස්සේ අපිට ඒ සඳහා ප්‍රශස්ත හොඳම විසඳුමක් ලැබෙනවා. ඒ ලැබෙන විසඳුම බහුතරයකගේ දැනගැනීම සඳහා ඊට දාන විසඳුම අර්ථකථනය කරනවා. මෙන්න මේ පියවර ටික තමයි අපි ප්‍රායෝගික ලෝකයේ තුල ප්‍රශස්ත තීරණ ගැනීමකට දාලව භාවිත කළ යුතු තියෙනවා. ගැටලුව හඳුනා ගන්නවා, තොරතුරු ඒක රාශී කරනවා, ගණිතමය ආකෘතියක් ගොඩනගනවා, ආකෘතිය විසඳනවා. විසඳලා ලැබෙන අවසාන නිගමනය අපි නිගමනය කියන්නේ තීරණය ක්‍රියාත්මක කිරීමක් තමයි සිදු කරන්නේ. එතකොට මම මේ කියව පියවර පහ ගැටලුව හඳුනා ගැනීම, තොරතුරු ඒකාශ කිරීම, ගණිතමය ආකෘතිය ගොඩනැගීම, ගණිතමය ආකෘතිය විසඳීම, ප්‍රතිඵල අර්ථකථනය අවසාන. මෙන්න මේ පියවරයන් අපි සංසන්දනය කරලා බැලුවොත් ඒ පියවරයන් අතර වඩාත්ම වැදගත් පියවරක් තමයි ගණිතමය ආකෘතිය ගොඩනගා ගැනීම. model formulation. ඒක තමයි අපිට ගැටලුව හඳුනා ගන්න ලේසි. ඊට දාලා තොරතුරු ඒක රාශී කරන්න ලේසි. නමුත් ඊට දාලා ආකෘතිය ගොඩනගා ගැනීමට යාම තුළ තමයි ගැටලු ප්‍රශ්න මතුවෙන්නේ. මේ නිසා අපි සාමාන්‍යයෙන් ගණිතමය ආකෘතිය ගොඩනගා ගැනීම ඉතාමත් වැදගත් පියවරක් විදිහට සලකනවා. මේ ගණිතමය ආකෘතිය නිවැරදිව ගොඩනගා ගත්තොත් අපි ගන්න තීරණය ප්‍රශස්තම තීරණය වෙනවා. මේ ගණිතමය ආකෘතිය අපි නිවැරදිව ගොඩනගා ගැනීමක් කලේ නැත්නම් බොහෝ විට අපි ගන්න තීරණය වැරදි තීරණයක් වෙන්න පුළුවන්. වඩා යෝග්‍ය නිවැරදි ගණිතමය ආකෘතියක් ගොඩනගා ගන්න නම්
අපි දැනගන්න ඕන මොනවද ඒ සඳහා අපි අනුගමනය කළ යුතු පියවරයන්. ඒකද ප්‍රකමණය සඳහා උගන්වමය ආකෘතියක් උපුටා ගැනීමේදී පළමු පියවර තමයි identify decision variable. අපි තීරණය කළ යුතු දේ විචල්යක් වශයෙන් හඳුනා ගන්න. What must be decided? අපි තීරණය කරන යම් භාණ්ඩයකින් නිෂ්පාදනය කරන ප්‍රමාණය නම් ඒ භාණ්ඩය නිෂ්පාදනය කරන ප්‍රමාණය B භාණ්ඩය නිෂ්පාදනය කරන ප්‍රමාණය. ඒ විදිහට අපි තීරණ විචල්ය හඳුනා ගැනීමක් කරනවා. දෙවෙනි පියවර construction of objective function. අපි නිශ්චිතව අරමුණ හඳුනාගෙන ඊට අදාළව සිතයක් develop කරන්න. Construct objective function. What is to be maximized or minimized? අපි දැනටමත් දන්නවා අරමුණ සිතේ ගොඩනගනකොට එක් මොහොතකදී එක අරමුණක් විතරයි තියෙන්නේ. ඒක උපරිම කිරීමේ අරමුණක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක අවම කිරීමේ අරමුණක් වෙනවා. අපි එක මොහොතක් තුළදී මේ අරමුණු දෙක කෙරෙහිම අවධානය යොමු කරන්නේ නැහැ. either maximization or minimization. ඒතර මෙන්න මේ අරමුණට අදාළව අපි සත්‍යයක් ගොඩනගනවා. ඒක තමයි construction of objective function. තුන්වෙනි පියවර develop constraint or construction of constraints. අපි සංරෝධක ගොඩනගනවා. එක් සංරෝධකයේ සඳහා අපි සත්‍යයක් බගින් ගොඩනගනවා. What limits the values of the decision variables? සාමාන්‍යයෙන් සංරෝධක කියලා කියන්නේ සීමාවන් බාධාවන්. ඒවා මොනවාද කියලා අපි හඳුනාගෙන මේ සඳහා අවශ්‍ය සිත නිර්මාණය කිරීමක් කරනවා. අවසාන පියවර construct non-negative constraint. අපි දැනටමත් දන්නවා ඒකද ප්‍රගුණ ශිල්පයේ මූලික අවශ්‍යතාවය අසෘණ විචලනයේ සීමාව. ඒ නිසා මේ තීරණ විචලන සඳහා ලැබෙන අගයන් ඍණ නොවිය යුතුයි කියන එක ප්‍රකාශ කිරීම සඳහා අසෘණ විචලනයේ සීමාවන් අපි ගොඩනගා ගැනීමක් කරනවා. ඒක අපි හඳුනන්නේ construct non-negative constraint. දැන් මොනවාද පියවර 4 අනුගමනය කිරීම තුළින් අපිට හැකියාවක් ලැබෙනවා ඒකජ ප්‍රකමන ආකෘතියක් උපදවන්න. මම කලින් සඳහන් කළා පියවර 5ක්. ගැටලුව හඳුනා ගන්නවා, තොරතුරු ඒක රාශී කරනවා. ඒකජ ප්‍රකමන ආකෘතියක් ගොඩනගා ගන්නවා, ආකෘතිය විසඳනවා. ලැබෙන විසඳුමට දාලා ප්‍රතිඵලය අර්ථකථනය. එතකොට මෙන්න මේ පියවර 4 අදාළ වෙන්නේ අපි ඉස්සර සඳහන් කළ පියවර 5න් අවසාන කොටස පියවර 5 අවසාන කොටස මේ තුන්වෙනි කොටස ඒකජ ප්‍රකමන ආකෘතිය ගොඩනගා. තුන්වෙනි කොටසෙන් අපි කිව්වා ඒකජ ප්‍රකමන ආකෘතිය ගොඩනගන. ආකෘතිය ගොඩනගන එක ටිකක් සංකීර්ණ කාර්යයක්. මේ සංකීර්ණ කියලා කිව්වේ හරියට ආකෘතිය ගොඩනගාගත්ත නැත්නම් අපි ගන්න සියලුම තීරණ වැරදි. ඒස වඩා ප්‍රශස්ත යෝග්‍යතර තීරණ ගන්න නම් අපි නිවැරදිව ගන්න මේ ආකෘතිය ගොඩනගා. මේ නිවැරදිව ගන්න මේ ආකෘතිය ගොඩනගා ගැනීමේදී අපිට මේ පියවර ඔස්සේ ක්‍රියාත්මක වෙන ප්‍රමාණවද ප්‍රකාශ කරන්න. තීන විචලන හඳුනා ගන්නවා, අරමුණ සඳහා සිතයක් ගොඩනගනවා. සංරෝධක වලට දාලා සිත අපි ගොඩනගා ගන්න ඕනේ. අවසාන වශයෙන් අසෘණ විචලනයේ සීමාව පිළිබඳ සිතයක් ගොඩනගනවා. ඒකෙන් අදහස් වෙන්නේ අපි යොදා ගන්නා විචලන කිසි විටකවත් ඍණාංගයන් නොවේ යුතුයි. ඍණාංගයන් නොවේ යුතුයි. එනම් පැහැදිලි මේ ඒකේ ප්‍රකමන ආකෘතිය ගොඩනගා ගැනීම තාමත් වැදගත් කාරණයක් වෙනවා. අපලම මේ ඒකේ ප්‍රකමන ආකෘතිය ශිල්පී ක්‍රමය කොහොමද ගොඩනගන්නේ කියන එක. ඒ සඳහා අනුගමනය කළ යුතු
ප්‍රධාන පියවර හතරක් මම කලින් ප්‍රකාශ කළා. තීරණ විචාරය හඳුනා ගන්න ඕන. අරමුණ හඳුනාගෙන සිද්ධියක් වශයෙන් ගොඩනගා ගන්න ඕන. ඊළඟට සංරෝධක හඳුනාගෙන ඒ සඳහා සිත ගොඩනගා ගන්න ඕන. අවසානයේදී අස්න විචාරයන්ගේ සීමාව. ඒකෙන් ප්‍රකාශ වෙන්නේ තීරණ විචාරයන් සඳහා ලැබෙන අගයන් කිසි විටකවත් ඍණ නොවිය යුතු කියන කාරණය. අපි බලමු මේ උදාහරණය. The firm is engaged in producing two products. සමාගමක් භාණ්ඩ දෙකක් නිෂ්පාදනය කරන්න ක්‍රියා කරනවා. A භාණ්ඩය සහ B භාණ්ඩය වශයෙන්. Each unit of product A requires 2 kilograms of material. සෑම A භාණ්ඩ ඒකකයක් සඳහාම අම්ද්‍රව්‍ය කිලෝග්‍රෑම් දෙකක් අවශ්‍යයි. And 4 labor hours for processing. ඒ වගේම ඒ භාණ්ඩ ඒකකයක් නිෂ්පාදනය කරන්න ශ්‍රම පැය 4ක් අවශ්‍යයි. මම නැවත ප්‍රකාශ කරනවා. සමාගමක් AB කියලා භාණ්ඩ දෙකක් නිෂ්පාදනය කරනවා. ඒ භාණ්ඩ ඒකකයක් හදන්න එකක් හදන්න ද්‍රව්‍ය කිලෝග්‍රෑම් දෙකක් අවශ්‍යයි. ශ්‍රම පැය 4ක් අවශ්‍යයි. For processing, whereas each unit of product B requires 3 kilograms of raw materials and 3 hours of labor. B භාණ්ඩ ඒකකයක් හදන්න ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 3ක් සහ ශ්‍රම පැය 3ක් අවශ්‍ය බව ප්‍රකාශ කරනවා. Of the same type. එක හා සමාන අම්ද්‍රව්‍ය ශ්‍රම පැය හා සමාන. Every week, සෑම සතියකම the firm has an availability 60 kilograms of raw material. සෑම සතියකම ඒ සමාගමට ලබාගත හැකි අම්ද්‍රව්‍ය ප්‍රමාණය කිලෝග්‍රෑම් 60යි. And 96 labor hours. සෑම සතියකම මේ සමාගමට ගන්න පුළුවන් ශ්‍රම පැය ප්‍රමාණය පැය 96යි. Unit profit of A and B are 40 rupees and 30 rupees respectively. A හා B භාණ්ඩ ඒකකයකින් ලැබිය හැකි ලාභයේ පිළිවෙලින් රුපියල් 40ක් සහ 30ක් වෙනවා කියලා තමයි කියන්නේ. එනම් අපිට කියනවා ආයතනය හදන්නේ A හා B භාණ්ඩ වශයෙන් භාණ්ඩ වර්ග දෙකයි. A භාණ්ඩ එකක ලාභය රුපියල් 40යි. B භාණ්ඩ එකක ලාභය රුපියල් 30යි. මේ භාණ්ඩ දෙක නිෂ්පාදනය කරන යොදා ගන්නවා අමුද්‍රව්‍ය ඒ වගේම ශ්‍රමය. ඒ ශ්‍රමය සම්ද්‍රව්‍ය වලින් දැනට සතියකට පවතින ප්‍රමාණය දීලා තිනවා. එක ඒකකයක් හදන්න A වලට B වලට ශ්‍රමය සම්ද්‍රව්‍ය කොච්චර ප්‍රමාණය බැගින් වැය වෙනවද කියන එක දීලා තියෙනවා. අපිට කියනවා formulate this problem as a linear program. මෙම ගැටලුව ඒකජ ප්‍රකමන ආකෘතියක් ලෙස ගොඩනගන්න. මෙවැනි ගැටලුවකදී අපිට මුලින්ම ඒකජ ප්‍රකමන ආකෘතියක් ගොඩනගීමේ පළවෙනි පියවරට යන්න පුළුවන්. ඒක තමයි තීරණ විචලන හඳුනා ගැනීම. එහෙනම් මේ තොරතුරු මත අපි තීරණය කරන්න ඕන මොකද්ද මේ ආයතනය සත්‍ය වශයෙන්ම තීරණ විචලයන් වශයෙන් හඳුනා ගන්න. Define decision making. මේ සමාගම භාණ්ඩ දෙකක් නිෂ්පාදනය කරනවා. මේ භාණ්ඩ දෙකෙන් කොච්චර ප්‍රමාණයක් නිෂ්පාදනය කළ යුතුද කියන කාරණේ තමයි අපිට තීරණය කරන්න වෙන්නේ. විශේෂයෙන්ම ගාණ තුල අපිට කියන ප්‍රකාශයක් කළා නැහැ. නමුත් දීලා තියෙන තොරතුරු මත අපි තේරුම් ගන්න ඕන එක් භාණ්ඩ ඒකකයකින් කොච්චර ප්‍රමාණයක් නිෂ්පාදනය කළ යුතුද කියන කාරණේ. එහෙනම් අපි තීරණ විචලන දෙක හඳුනගමු.
සාමාන්‍ය තීර්ණ විචල්‍යන් අපි හඳුනගන්න විචල්‍යයක් හඳුනගන්නකොට x කියන සංකේතය ගන්නවා. x1 x2 විචල්‍යන් දෙක නම් x2 දක්වා යන්න පුළුවන්. විචල්‍යන් තුන x3 දෙකෙන් දක්වා යන්න පුළුවන්. ඕනම සංකේතයක් භාවිත කරලා නමුත් පොදුවේ බොහෝ විට භාවිත කරන්නේ x. ඉතින් අපි තීර්ණ විචල්‍යන් හඳුනගමු. x1 කියලා ගන්නවා. 1 කියන එක මතක තියාගන්න පාදයක් වශයෙන් අපි ලියන්නේ. x1 සමානයි සතියකට ඒ භාණ්ඩ වලින් නිෂ්පාදනය කළ යුතු ප්‍රමාණය. සතියකට ඒ භාණ්ඩ වලින් නිෂ්පාදනය කළ යුතු ප්‍රමාණය. ඊළඟට ගන්න අනිත් චල්‍ය b සමානයි කියලා. නැත්නම් x2 සමානයි. අතරම b කියන්නේ භාණ්ඩය. අපි විචල්‍ය හඳුනගමු. x2 සමානයි b භාණ්ඩය වලින් සතයකට නිෂ්පාදනය කළ ප්‍රමාණය. එහෙනම් අපි තීර්ණ විචල්‍යන් දෙක හඳුනාගත්තා. x1 සහ x2 වශයෙන්. x1 can number of a units, a product to be produced in a week. ඒ භාණ්ඩෙන් සතයකට නිෂ්පාදනය කළ යුතු ඒක ප්‍රමාණය. x2 කියලා කියන්නේ number of b units to be produced in a week. සතයකට b භාණ්ඩෙන් නිෂ්පාදනය කළ යුතු ප්‍රමාණය. ඊළඟ දෙවෙනි පියවර තමයි construction of objective function. අරමුණ සිතයක් වශයෙන් ගොඩනගනවා. මේ ගැටලුවට අදාළ අපිට නිශ්චිත අරමුණක් ප්‍රකාශ කළ නැහැ. නැත්නම් අපි ගැටලුව දෙස අවධානය යොමු කළොත් මේ ගැටලුවට අදාළ නිශ්චිත අරමුණක් ප්‍රකාශයටපත් කළ නැහැ. නමුත් දීලා තියෙන තොරතුරු අනුව ඒකක ලාභය දීලා තිනවා. ඒ නිසා අපි දැනගන්න ඕන. එතෙන්දී අරමුණ වෙන්නේ ලාභ උපරිම කිරීම. profit maximization. එහෙනම් අපි අරමුණ සිතය ගොඩනගන්නේ maximize z equal කියලා. මම එක හදලා පෙන්නන්න. අපි අරමුණ සිතේ ගොඩනගනකොට අපි ගන්නෙ maximize z කියලා. maximize z equal. මේ z කියනක වෙනවා අදහස තමයි මුළු ප්‍රමාණය. මුළු ලාභය නම් මුළු ලාභය. මුළු නිෂ්පාදන ප්‍රමාණය නම් z කියන්නේ මුළු නිෂ්පාදන ප්‍රමාණය. මේ z කියනක වෙනුවට සමහර අය c කියන සංකේතය 5 කියන සංකේතය යොදා ගන්නවා. ඒක අදහස තමයි z කියනකින් අදහස් කරන දේ තමයි total amount. මුළු ප්‍රමාණය. එහෙනම් අපිට ඒකක ලාභය දීලා තියෙනවා. ඒ භාණ්ඩ ඒකකයේ රුපියල් 40යි. අපි හදනවා x1 ප්‍රමාණය. ඒකට අපි එකතු කරන්න ඕන b භාණ්ඩ වල ලාභය. බලමු b භාණ්ඩ ඒකක ලාභය කීයද කියලා. ඒ භාණ්ඩ ඒකක ලාභය රුපියල් 40යි b එකක් රුපියල් 30යි. එහෙනම් අපි b භාණ්ඩ ඒකක ලාභය රුපියල් 30යි කියලා ගමු. ගාන දෙල තියෙන විදියට 30යි. අපි කොච්චරක් හදනවද? x2 ප්‍රමාණය. එහෙනම් අපි බලන්න මෙතනදී a භාණ්ඩ වල ලාභයට b භාණ්ඩ වල ලාභය එකතු කරලා එතකොට එන්නේ z කියලා කියන්නේ මුළු ලාභය මුළු ප්‍රමාණය. නායකනේ අරමුණ වෙන්නේ ලාභ උපරිම කිරීම. ඒ දෙක තමයි ඔබ්ජෙක්ටිව් ෆන්ක්ෂන් එක අපි අරමුණ සිතේ ගොඩනගන්නේ. අපි යම් ගන්නට ඔයාලට දකින්න පුළුවන් මෙතන මම ඒක හදලා තියෙනවා. තීර්ණ විචල්‍යන් අපි මොකක්ද කියලා නිර්වචනය කළා. අරමුණ සිතේ maximize z equal 40x1 plus 30x2. තුන්වෙනි පියවර construction of constraint. අපි හඳුනා ගන්න ඕනේ මේ භාණ්ඩ නිෂ්පාදන කාලය සිදු කරගෙන යාමේදී තියෙන සීමාවන්.
බාධක මොනවද කියන්නේ? අපි දන්නවා අපිට දීලා තියෙන තොරතුරු අනුව මේ භාණ්ඩය හදන්නේ අමුද්‍රව්‍ය අවශ්‍ය වෙනවා, ශ්‍රමය අවශ්‍ය වෙනවා. ඕනතරම් අමුද්‍රව්‍ය නැහැ. ඕනතරම් ශ්‍රමයක් නැහැ. ඒ නිසා මේ නිෂ්පාදන ප්‍රමාණය පිළිබඳ තීරණ ගැනීමේදී වැදගත් වන දෙයක් තමයි එක් භාණ්ඩ වලින් භාණ්ඩ නිෂ්පාදනය කරන යනකොට කොච්චර සම්පත් අවශ්‍යතාවයක් පවතිනවද කියලා කාරණා. එහෙනම් මේ ගාන යනවා අපි දන්නවා ප්‍රධාන සම්පත් දෙකක් අවශ්‍ය වෙනවා අමුද්‍රව්‍ය සහ ශ්‍රමය. වෙන සම්බුද්ධ ගොඩනගමු. ඒ භාණ්ඩ එකකට අමුද්‍රව්‍ය දෙකයි. එකකට දෙක නම් අපි ඒ වලින් හදනවා x1 ප්‍රමාණයක්. එතකොට දෙක වැඩි වෙන්න ඕන x1. 2x1 ගන්න අපි අමුද්‍රව්‍ය සංරෝධකයේ ගොඩනගනකොට ඒකට එකතු කරන්නේ අමුද්‍රව්‍ය වල වටිනාකම විතරයි. එහෙනම් අපි ගන්න ඕනේ B භාණ්ඩයක් සඳහා යන අමුද්‍රව්‍ය. B භාණ්ඩ එකකට අමුද්‍රව්‍ය ඒකක 3ක් යනවා. කිලෝග්‍රෑම් 3ක් යනවා. එහෙනම් අපි ගන්න 3යි x2 වශයෙන්. right නම් හදලා පෙන්නන්න සංරෝධකයක් ගොඩනගන්නේ කොහොමද කියන කාරණේ සංරෝධකයක් කියන සීමාවක් අපි අරමුණු සිටින් පස්සේ තමයි සංරෝධක ගොඩනගන්නේ. ඒ භාණ්ඩ එකකට අමුද්‍රව්‍ය කිලෝග්‍රෑම් 2යි. අපි ඒ වලින් හදන්නේ x1 ප්‍රමාණයක්. ධන B භාණ්ඩ එකකට අමුද්‍රව්‍ය කිලෝග්‍රෑම් 4යි. අපි හදන්නේ x. B භාණ්ඩයකට අවශ්‍ය අමුද්‍රව්‍ය ප්‍රමාණය 3යි. අපි හදන්නේ x2 ප්‍රමාණය. මේක නිෂ්පාදනය කරන්න තියෙන අමුද්‍රව්‍ය ප්‍රමාණය බලමු. එකකට අවශ්‍ය ප්‍රමාණය සටහන් කරා අමුද්‍රව්‍ය කිලෝග්‍රෑම් 60ක් පවතිනවා. එහෙනම් අපි අමුද්‍රව්‍ය සංරෝධකයේ ගොඩනගමු. අමුද්‍රව්‍ය කිලෝග්‍රෑම් 60ක් පවතිනවා. එහෙනම් 2යි x1 ධන 3යි x2 දැන් අපි ගන්නේ 60ක් වශයෙන්. මේ සංරෝධකයක් ගොඩනගනකොට අපි ඊට දාලා යොදා ගන්න ඕන අසමානතා ලකුණ. යොදා ගන්න පුළුවන් අඩු හෝ සමාන, වැඩි හෝ සමාන, එහෙම නැත්නම් සමාන. දැන් මෙතනදී අපිට ගන්න වෙන්නේ අසමානතා ලකුණ වශයෙන් අඩු හෝ සමාන. ඒක තාමත් වැදගත්. අපිට කියන්නේ පවතින අම්ලෝය ප්‍රමාණය කිලෝග්‍රෑම් 60ක්. අපි ගොඩනැගුවේ අම්ලෝය සංරෝධක. මේක න විශාල මේ සංරෝධකයේ ගොඩනැගීමේදී අපිට විශාල සංකීර්ණත්වයක් නැහැ. තේරුම් ගන්න ඕන ඒ භාණ්ඩයකට කොච්චර අම්ලෝය අවශ්‍යද, B එකකට කොච්චර අවශ්‍යද, දෙක එකතු කියන්නේ වැයවන මුළු අම්ලෝය ප්‍රමාණය අඩු හෝ සමාන වෙන්න ඕන කිලෝග්‍රෑම් 60කට. ඒ සංරෝධක ගොඩනගනකොට මේ අසමානතා ලකුණු යෙදීම පිළිබඳ බොහෝ අයට ගැටලු තියෙනවා. කොහොමද නිවැරදි අසමානතා ලකුණ අපි යොදන්නේ කියලා. ඒක තීරණය වෙන්නේ අපිට තොරතුරු දීලා තියෙන ආකාරය. අපිට කියනවා නම් නිෂ්පාදන කාර්යයට පවතින්නේ කිලෝග්‍රෑම් 60ක් කියලා අපි යොදාගන්නේ අඩු කොටස. අපිට කියනවා නම් නිෂ්පාදනය සඳහා අවම වශයෙන් කිලෝග්‍රෑම් 60ක් යොදා ගන්න ඕන කියලා අපි ගන්න ඕනේ වැඩි හෝ සමාන. එහෙනම් අපිට විශේෂ අපිට කියනවා නම් මෙතනදී නිෂ්පාදනය සඳහා යොදා ගන්න අම්ලෝය ප්‍රමාණය අනිවාර්යයෙන්ම 1/60ක් වෙන්න ඕන කියලා අපි ගන්න සමාන ලකුණ. ඒ නිසා මේ ආයතනය
ඒ තොරතුරු ඉදිරිපත් කරන ආකාරයේ ස්වභාවය අනුව තමයි අසමානතා ලකුණ තියෙන්නේ. එන හොඳට මතක තියාගන්න. උපරිම අම්ලෝය ප්‍රමාණය නම් දීලා තියෙන්නේ. පවතින ප්‍රමාණය නම් ප්‍රකාශ වෙන්නේ. ඊට වඩා අපිට එහාට යන්න බැහැ. ඒ නිසා බොහෝ විට ගන්නේ අඩු හෝ සමාන. අපිට කියලා තියෙනවා අවම වශයෙන් at least අම්ලෝය තියනවා කියලා ඒකක 60කට වඩා එහෙනම් අපි ගන්නේ වැඩි හෝ සමාන. අපිට කියනවා නම් භාවිතා කරන අම්ල ප්‍රමාණය අනිවාර්යයෙන්ම 60ක්ම විය යුතුයි කියලා. exactly 60 kilogram. එහෙනම් අපි ගන්නේ සමාන. මේක මම හිතන්නේ දැනන් කීපයක් හදනකොට ඔබට තේරුම් ගන්න පුළුවන් මේ අසමානතාවය ලකුණු කොහොමද අපි හඳුනගන්නේ. මේ ගාන කියන්නේ පවතින අම්ලයේ කිලෝග්‍රෑම් 60ක් විතර තියෙනවා. 60ට වඩා වැඩි වෙන්නේ නැහැ. එක්ක පාවිච්චි කරන ප්‍රමාණය 60ක් වෙන්න ඕන නැත්නම් ඊට වඩා අඩු වෙන්න ඕන. බලමු ඊළඟට සම්බන්ධ සංරෝධකයේ ගොඩනගන්න. නැවතත් ගන්න අපි යමු. මේ ගාන කියනවා A බාන්ඩ් එකකට ශ්‍රම පැය 7ක් ඕනලු. B බාන්ඩ් එකකට ශ්‍රම පැය 3ක් ඕන. අපි සංරෝධකයේ ගොඩනගමු. A බාන්ඩ් එකට පැය 4යි B එකට පැය 3යි. අපි ගන්නේ 4යි x1 ධන 3යි x2 නැත්නම් අපි ලකුණු සඳහන් කරන්න ඕනේ. තියෙන සම්පත් පැය ප්‍රමාණය 96. තියෙන 96 කියලා කිව්වොත් අපි භාවිතා කරන ප්‍රමාණය 96 හෝ ඊට වඩා අඩු වෙනවා. මේ සැකනම් ගන්නේ අඩු හෝ සමාන. මේ සංරෝධක ගොඩනගන්න කලින් ඇත්තටම අරමුණු සිටෙන් පස්සේ අපි වාක්‍යයක් ඇතුළත් කරන්න ඕන සබ්ජෙක්ට් එක. සිංහලෙන් කියන්නේ යටත් සබ්ජෙක්ට්. ඉහත අරමුණු ඉටු කරගන්න පහළ සීමාවන් යටත්. ඒකට අපි සීමා කියලා කියන්නේ සංරෝධක. මේ ගානේ අපිට ඇත්තටම කොමන ප්‍රමාණයක් තමයි සංරෝධක තියෙන්නේ. අවසානයේදී අපි අවසන් යනවා මේ එකට ප්‍රගමන ආගත කරනගීමේ අවසාන පියවරට ඒක තමයි අසෘණ විචලනයේ සීමාව. අපි කියන්න ඕන තීර්ණ විචලන කිසි විටකවත් ඍණාගයක් වෙන්න බෑ. ඉතින් අපි ගන්න x1 කමාවක් x2 කිසි විටකවත් ඍණාගයක් වෙන්න බෑ නම් වැඩි හෝ සමානයි බිඳුව කියලා ගන්න. තීර්ණ විචලන කිසි විටකවත් ඍණ නොවේ නම් අපි දන්නේ මතක තියාගන්න වැඩි හෝ එන වැඩි හෝ සමාන කියන වචනේ බොහෝ විට මේ සංකේතය යොදාගන්නේ උපරිම ප්‍රමාණය බිල තියෙනවා නම් එතනින් එහාට නැහැ කියලා කියනවා නම් අපි දන්නේ අඩු හෝ සමාන. අවමයෙන් මෙච්චරකට වඩා වැඩි වෙනවා කිව්වොත් not less than at least මේ වචන භාවිත කරලා තියෙනවා නම් අපි දන්නේ අවම වශයෙන් වැඩි හෝ සමාන. අනිවාර්ය ප්‍රමාණයෙන් යොස් කරන්න ඕන භාවිත කරන්න ඕන කියලා තියෙනවා නම් අපි ගන්නේ සමාන exactly. එහෙනම් අපි මේ වෙනකොට ඒකජ ප්‍රකමන ආකෘතිය කියනක නිර්මාණය කළේ ඉවරයි. බලමු ගානට දාලා මම හදපු උත්තරේ. පළවෙනි ගානේ සමන් උත්තරේ කොටනගලා තියෙනවා. අරමුණු සිතේට කලින් අපි මුලින්ම කරන්න ඕන තීර්ණ විචලයන් හඳුනා ගන්න එක. ඊළඟට අරමුණු සිතයක් වශයෙන් ගොඩනගා ගන්න ඕන. සංරෝධක ගොඩනගා ගන්න ඕන. අවසානයේදී අසෘණ විචලයන්ගේ සීමාව ඇතුළත් කරන්න. මේ විදිහට පියවරෙන් පියවර ගොඩනගන ලද කොටස් අපි එකට ඒක රාශී කරලා අවසානයේදී ඒකජ ප්‍රකමන ආකෘතිය කෙනක ඉදිරිපත් කරා. ඒකෙදි මුලින්ම අරමුණු විචලයන් තීර්ණ විචලයන් ඩිෆයින් නිර්වචනය කළා තියෙනවා.
අරමුණු සිතේ මුලින් වෙනවා. අපි ඒක ඉස්සරහින් ලිව්වොත් හොඳයි. මුළු ලාභේ නැත්නම් total profit. subject to කියන වචනේ අපි දන්නවනේ යටත්ව කියන වචනේ සිංහලෙන් කියන්නේ මේ අරමුණ ඉටු කරගන්න පහළ සීමාවට යටත්ව. ඒකේ සංරෝධක දෙකක් අපි හඳුනගත්ත එකක් තමයි අම්ලෝගී සංරෝධකය. අනිත් එක තමයි ශ්‍රම සංරෝධකය. මේ සංරෝධක සටහන් කරනකොට මතක තියාගන්න x1 එක පේලියට x2 එක පේලියට අසමානතා ලකුණු එක පේලියට දකුණු පස්සාගේ එක පේලියට එන විදිහට තමයි අපි මේ ෆෝමැට් එක නැත්නම් ආකෘතිය ගොඩනගන්නේ. අවසානයේදී අපි කියනවා තීර්ණ විචලන සඳහා ලැබෙන අගයන් ඍණ නොවේතු කියන කාරණේ සඳහා අසුරණ විචලනයේ සීමාව නැත්නම් non negativity constraint එකට විලක් කරනවා. මෙන්න මේ විදිහට අපිට පුළුවන් ඒකජ ප්‍රකමන ආකෘතිය කියන එක. පළවෙනි ගාන නිසා තමයි මම මීට පෙර ස්ලයිඩ් එකේ වල දැක්කා පියවරෙන් පියවර අපි ගාන හැදුවා. අපි ලිව්වා මුලින්ම තීර්ණ විචලන හඳුනා ගැනීම කියලා තීර්ණ විචලන හඳුනාගත්තා. අරමුණු සිතේ ගොඩනගීම කියලා ලියලා අරමුණු සිතේ ගොඩනගන මේ අවබෝධය ලැබුණායින් පස්සේ මේ විදිහට පියවර නැවත නැවත ලියන්න අවශ්‍යතාවයක් නැහැ. එක්වරම කලින් විදිහට අපි මේ ආකාරයටම ඒකද ප්‍රකමන ආකෘතිය ගොඩනගා ගන්න පුළුවන්. එතනදී තීර්ණ විචලනය අනිවාර්යයෙන්ම නිර්වචනය කරන මුලින්ම ඊළඟට අරමුණු සිතේ ගොඩනගා ගන්න ඕන. subject to කියන වචනය ගන්න ඕන. සංරෝධක වලට සිත ගොඩනගා ගන්න ඕන. අවසානයේදී අසුරණ විචලනයේ සීමාව හඳුනා ගන්න. මෙතන අපි දකිනවා නම් ඒකජ ප්‍රකමන ආකෘතිය. මේ ආකෘතිය විසඳන්න කලින් අපිට සිදු වෙනවා නිවැරදිව ඒකජ ප්‍රකමන ආකෘතිය ගොඩනගන්නේ කොහොමද කියන කාරණේ පිළිබඳ තවත් ගණන් කීපයක් හදලා අපේ හැකියාව දැනුම අවබෝධය බලපොරොත්තු වැඩි කරගන්න. ඒක අතිශයින්ම වැදගත් වෙනවා. නිවැරදිව ඕනම අවස්ථාවකදී මේ ඒකජ ප්‍රකමන ආකෘතියක් ගොඩනගා ගැනීම සඳහා. ඒ නිසා දැනට විසඳුම ලබා ගැනීම පිළිබඳ කලබල වෙන්න අවශ්‍යතාවයක් නැහැ. මම ඉදිරියේදී කොහොමද මේ ආකෘතියට දාල ප්‍රොසෙස් විසඳුමක් ලබා ගන්න කියන කාරණේ පිළිබඳව අපිට සාකච්ඡා කරන්න පුළුවන්. ඒකට හැකියාවක් තියෙනවා නම් ඊළඟ සතියේ අපි දේශනය සිදු කරන්න කලින් අනිකුත් උදාහරණ වලට දාලා මේ ආකෘතිය ගොඩනගලා තමන්ගේ දැනුම අවබෝධය බලපොරොත්තු වැඩි කරගන්න මම හිතන්නේ ඒක තමත් පිටුවහලක් වෙයි. ආස්වෙන් ඊළඟ දවසේ අපි පවත්වන දේශනේ තේරුම් ගන්න. අඩුතරමින් ගණන් කීපයක්වත් ගන්න ඔක්කොම බැරි වුණත් මම ඉතිරි තව ගණන් ප්‍රමාණයක් හැදින් කරනවා. කොහොමද නිවැරදිව ඒකජ ප්‍රකමන ආකෘතියක් ගොඩනගා ගන්න කියන කාරණේ පිළිබඳව. Following උදාහරණය, a company produces two products P and Q. සමාගමක් P සහ Q වශයෙන් භාණ්ඩ දෙකක් නිෂ්පාදනය කරනවා. Which have the profit 120 rupees and 110 rupees respectively. මේ භාණ්ඩ දෙකට දාලා ඒකක ලාභය පිළිවෙලින් 20ක් සහ රුපියල් 110ක් වශයෙන් තමයි හඳුන්වා දෙන්නේ. Each unit of product must be processed in two assembly line. The required product time as follows. සෑම භාණ්ඩයක්ම මේ එකලස් පීලි ක්‍රම දෙක තුල හරහා ගමන් කරන්න ඕන කියලා කියනවා. එතකොට එක එක නිෂ්පාදන පීලිය තුල එක් එක් භාණ්ඩයකට කොච්චර කාලයක් වෙනවද කියන එක අපිට දීලා තියෙනවා. ඒ වගේම එක් එක් පීලියට හිමි මුළු පැය ප්‍රමාණය. ඉතින් අපි අහන්නේ formulae linear programming model ඒකද ප්‍රකමන ආකෘතිය ගොඩනගන්න කියලා කියනවා. To determine the optimal product mix that will maximize profit. අපිට ගොඩනගන්න කියලා කියන ඒකද ප්‍රකමන ආකෘතිය මොකක් සඳහාද? ලාභයේ උපරිම වන ආකාරයට ප්‍රශස්ත නිෂ්පාදන සංයෝගය හඳුන්වනවා. ලාභයේ උපරිම වන ආකාරයට ප්‍රශස්ත නිෂ්පාදන සංයෝගය හඳුන්වනවා.
නම් මේ ගැටලුවට දාලා පිළිතුර මේ මොහොතේ සාකච්ඡා කරන්න යන්නේ. ගොඩ අවස්ථාවක් මම ලබා දෙනවා ඊළඟ දිනේදී මේ දාලා පිළිතුර බොන්සින් ගොඩනගාගෙන ඉන්න මේ ගැටලුව විතරක් නෙමෙයි තවත් ඉදිරියට ගැටලු රාශියක් තියෙනවා. ඒවනම් ඒ සියලුම ඒවාට දාලා පිළිතුරු අනිම ගොඩනගන්න ඊට පස්සේ අපි ගැන සාකච්ඡා කරමු. බොන්සින්